Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවෝ ඉතින් මගේ අලුත් වීඩියෝ එකෙන් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ කොහොමද Windows තුල පහසුවෙන්ම Catchy OS USB pen drive නොමැතිව install කරගන්නේ කිසිම third party application නොමැතිව. ඉතින් ඒකට කරන්න තියෙන පොඩි step ටිකක් විතරයි. ඒ වගේම තමයි මේ Catchy OS වල performance අතින් ගත්තොත් අනිත් OS වලට වඩා ගොඩක් speed. ඒ වගේම තමයි gaming වලට සුපිරි OS එකක්. පාවිච්චි කරන්නත් පහසුයි. user friendly low end PC එකක උනා run කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ටයිප් කරලා සර්ච් කරගන්න Catchy OS කියලා. ඊට පස්සේ මේන සර්ච් රිසල්ට් වල මේ උඩම තියෙන Catchy OS සයිට් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් දෙන්න. ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් ඩෙස්ක්ටොප් එඩිෂන් දීලා ඩිරෙක්ට් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ විදිහට Catchy OS ඩවුන්ලෝඩ් වුණාට පස්සේ this PC උඩ right click කොබලා manage select කරගන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඉතින් අපි දැන් මේ Catchy OS install කරගන්න අඩුම GB 50ක්වත් unallocate කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයාගේ free space තියෙන partition එක උඩ right click කොබලා shrink volume දෙන්න. ඉතින් මම මේ වැඩේට GB 50ක් use කරන නිසා මෙතන enter the amount of space to shrink in MB යටතේ 51200 MB වලින් ටයිප් කරගන්නවා මේ විදිහට. මොකද GB එකකට MB 1024ක් තියෙනවා. ඊට පස්සේ shrink දෙන්න. ඊට පස්සේ මේ විදිහට unallocate වුණාට පස්සේ මේ tab එක උඩ right click කොබලා new simple volume දෙන්න. ඊට පස්සේ next දෙන්න. යාළුවනේ අපි මුලින්ම EFI system partition එකක් create කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා simple volume size in MB යටතේ MB 512ක් මේ විදිහට type කරලා next දෙන්න. ඊට පස්සේ file system එක විදිහට FAT32 select කරගන්න. ඊට පස්සේ volume label name එකක් මේ විදිහට type කරගන්න. ඊට පස්සේ next දීලා finish දෙන්න. ඊට පස්සේ නැවතත් මේ unallocate tab එක උඩ right click කොබලා new simple volume දෙන්න. ඊට පස්සේ next දෙන්න. ඉතින් දැන් අපි create කරගන්න ඕනේ USB pen drive එක වෙනුවට partition එකක්. ඉතින් මේ සඳහා GB 3ක් හොඳටම ඇති. ඉතින් ඒ නිසා MB වලින් type කරගන්න 3072 මේ විදිහට. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ file system එක විදිහට FAT32 select කරගන්න. මොකද මේ partition එක එතකොට පහසුවෙන්ම USB pen drive එකක් විදිහට අඳුරගන්න පුළුවන් වෙනවා අපේ device එකට. ඊට පස්සේ volume label name එකක් type කරගෙන next දෙන්න. ඊට පස්සේ finish දෙන්න. ඉතින් මේ විදිහට partition දෙක create කරගත්තට පස්සේ අපි දැන් create කරගන්න ඕනේ Catchy OS එක install කරන partition එක. ඉතින් ඒකට මේ ඉතුරු වෙලා තියෙන unallocate tab එක උඩ right click කොබලා නැවතත් new simple volume දෙන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ volume label name එකක් type කරලා next දෙන්න. ඊට පස්සේ finish දෙන්න. ඉතින් මේ විදිහට මේ partition තුනම create කරගත්තට පස්සේ USB pen drive එක වෙනුවට අපි create කරපු partition එකට Catchy OS එක copy paste කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා අපි download කරගත්ත Catchy OS image file එක උඩ right click කොබලා mount දෙන්න. ඊට පස්සේ මේ files මේ විදිහට copy කරගෙන open කරගන්න අපි USB pen drive එක වෙනුවට create කරපු 3GB partition එක. ඊට පස්සේ මේ විදිහට paste කරගන්න. ඉතින් දැන් අපි මේ create කරගත්ත FAT32 partition දෙකම change කරගන්න ඕනේ EFI system partition දෙකක් විදිහට. එතකොට තමයි අපිට පහසුවෙන්ම boot කරගන්න පුළුවන්. ඉතින් ඒකට මේ search tab එකේ type කරලා search කරගන්න DiskPart කියලා. ඊට පස්සේ මේ DiskPart run as administrator දීලා open කරගන්න.
ඉතින් මේ විදිහට ඕපන් වුණාට පස්සේ මෙතන ටයිප් කරගන්න list disk කියලා. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ ඔයා අන්අලොකේට් කරපු disk එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මගේ එක disk එකයි තියෙන්නේ. ඉතින් මං ඒ නිසා disk 0 සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඒකට ඔයා මෙතන ටයිප් කරගන්න SCL කියලා. ඊට පස්සේ ටයිප් කරගන්න ඔයාගේ disk number එක. ඉතින් මං disk 0 කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ list part කියලා ටයිප් කරලා enter දෙන්න. ඊට පස්සේ මෙතනින් මුලින්ම සිලෙක්ට් කරගන්න අපි ක්‍රියේට් කරපු MB 512 පාර්ටිෂන් එක. ඉතින් ඒකට ඔයා මෙතන ටයිප් කරගන්න SCL part කියලා. ඊට පස්සේ MB 512 පාර්ටිෂන් එකේ නම්බර් එක මේ විදිහට ටයිප් කරගෙන enter දෙන්න. ඊට පස්සේ මෙතන ටයිප් කරගන්න help set ID කියලා. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ scroll up කරගෙන මෙතන මේ EFI system partition එක යටතේ තියෙන මේ කෝඩ් එක කොපි කරගන්න. ඊට පස්සේ නැවතත් scroll down කරගෙන මෙතන ටයිප් කරගන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන paste කරගන්න අපි කොපි කරගත්ත කෝඩ් එක. ඊට පස්සේ enter දෙන්න. ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් MB 512 partition එක EFI system partition එකක් විදිහට change වෙලා තියෙනවා. ඉතින් අපි දැන් මේ 3GB අනිත් FAT32 partition එකත් මේ විදිහට change කරගමු. ඉතින් ඒකට ඔයා නැවතත් මෙතන list part කියලා type කරලා enter දෙන්න. ඊට පස්සේ මේ MB 3072 3GB partition එක select කරගන්න. ඉතින් ඒකට ඔයා නැවතත් type කරගන්න SCL part කියලා. ඊට පස්සේ මේ 3GB partition එකේ number එක මේ විදිහට type කරලා enter දෙන්න. ඊට පස්සේ මේ විදිහට type කරගෙන අපි කලින් කොපි කරගත්ත EFI system partition code එකම නැවතත් paste කරලා enter දෙන්න. ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් 3GB partition එකක් මේ විදිහට EFI system partition එකක් විදිහට create වෙලා තියෙනවා. යාළුවනේ ඉතින් දැන් අපිට තියෙන්නේ CatchOS install කරගන්න. ඉතින් ඒකට ඔයාගේ device එක restart කරගෙන BIOS වලට යන්න. ඊට පස්සේ මේ boot manager යටතේ තියෙන enter setup දෙන්න. ඊට පස්සේ boot from a file select කරගන්න. ඊට පස්සේ මේ tab එක යටතේ select කරගන්න අපි USB pen drive එක වෙනුවට කලින් create කරපු 3GB partition එක. ඉතින් මම create කරපු partition එක තමයි මේ boot කියලා තියෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ EFI select කරගෙන boot select කරලා මෙතන මේ තියෙන boot 64 EFI open කරගන්න. ඊට පස්සේ CatchOS select කරගන්න. යාළුවනේ ඉතින් දැන් අපිට තියෙන CatchOS install කරගන්න. ඉතින් ඒකට ඔයා මෙතන මේ තියෙන launch installer දෙන්න. ඊට පස්සේ මේ tab එකේ යටතේ language එක select කරගන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ region සහ zone select කරගෙන next දෙන්න. ඊට පස්සේ keyboard tab එක යටතේ defaultම select කරගෙන next දෙන්න. ඊට පස්සේ boot loader tab එක යටතේ refine select කරගන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේ select storage device යටතේ ඔයාගේ disk එක select කරගෙන මෙතන මේ තියෙන replace the partition click කරන්න. ඊට පස්සේ ඔයා මේ current tab එක යටතේ ඔයා CatchOS install කරන්න create කරපු partition එක මේ විදිහට select කරගන්න. ඊට පස්සේ මේ after යටතේ අපි create කරපු FAT32 512MB partition එක හෝ FAT32 3GB partition එක select කරගන්න පුළුවන් EFI system partition එක විදිහට. ඉතින් ඒ සඳහා මෙතන මේ තියෙන EFI system partition එක යටතේ ඔයාගේ partition එකට අදාළ number එක select කරගන්න මෙතන මේ තියෙන label name වලින්. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේ desktop යටතේ ඔයාට කැමති desktop එක select කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් plasma desktop select කරගෙන next දෙනවා. ඉතින් මේ additional packages යටතේ තියෙන default packages install කරගන්න අනිවාර්යෙන් network ඕනේ. ඉතින් ඒකට ඔයාගේ device එක internet connection එකකින් connect කරගන්න. නැත්නම් මේ additional packages remove කරගන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ username එක add කරගන්න. ඊට පස්සේ password එකක් මේ විදිහට type කරලා add කරගන්න. ඊට පස්සේ නැවතත් මේ tab එකේ ඒ password එකම type කරගන්න. ඊට පස්සේ next දෙන්න.
ඉතින් අපිට සමරි එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි ක්‍රියේට් කරපු. ඉතින් මේ ඩීටේල්ස් හරිනම් විතරක් ඉන්ස්ටෝල් දෙන්න. ඊට පස්සේ ඉන්ස්ටෝල් now දෙන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Catchy OS ඉන්ස්ටෝල් වෙනවා. What comes next? I'm just doing my best, even though I'm so stressed out. Everything just feels like a test that I fail, so depressed when I can't. ඉතින් මේ විදිහට Catchy OS ඉන්ස්ටෝල් වුණාට පස්සේ restart now දීලා done දෙන්න. ඊට පස්සේ මේ විදිහට restart වෙද්දී BIOS වලට යන්න. ඊට පස්සේ boot manager යටතේ enter setup දීලා configure boot option select කරගන්න. ඊට පස්සේ change boot order select කරගන්න. ඊට පස්සේ refine boot manager මේ විදිහට උඩටම දාගන්න. ඊට පස්සේ commit changes and exit දීලා මේ settings save කරගන්න. යාළුවනේ ඉතින් අපිට දැන් Windows සහ Catchy OS යන දෙකම boot කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Catchy OS boot කරගන්න මෙතන මේ තියෙන icon එක select කරගන්න. First, I'm inspired by worth. I desire your worst, so you can just hide while I work. I ain't tired, you ඉතින් මෙතන ඔයා දුන්න user password එක type කරලා enter දෙන්න. I know it hurts. Something deep inside. යාළුවනේ ඉතින් අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මේ Catchy operating system එක තුල. ඉතින් ඔයා මුලින්ම මෙතන මේ තියෙන icon එක උඩ click කරලා මෙතන මේ search bar එකේ type කරලා search කරගන්න partition කියලා. ඊට පස්සේ මේ KDE partition manager open කරගන්න. ඊට පස්සේ ඔයාගේ user password එක type කරලා okay දෙන්න. ඉතින් අපිට මේ application එක හරහා අපේ device එකේ තියෙන partition management කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට Windows වලට සමාන user friendly වැඩ මේ තුලින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අනිත් OS වලට වඩා ගොඩක් ස්පීඩ් ගේමින් වලට හොඳ OS එකක් low end PC එකක උනත් run කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් final step එක විදිහට දැන් අපි බලමු මේ Catchy OS කොහොමද අපේ device එකෙන් සම්පූර්ණයෙන්ම remove කරගන්නේ කියලා. ඉතින් මේකට ඔයා මේ Catchy OS restart කරගෙන BIOS වලට යන්න. ඊට පස්සේ නැවතත් boot manager යටතේ enter setup දෙන්න. ඊට පස්සේ configure boot option select කරලා change boot order select කරගන්න. ඊට පස්සේ මේ tab එක යටතේ Windows boot manager උඩටම දාගන්න. ඊට පස්සේ commit changes and exit දීලා මේ setting save කරගන්න. ඉතින් ඔයා මේ Catchy OS remove කරනවා නම් විතරයි මේ setting change කරගන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා මේ this PC උඩ right click කොබලා manage select කරගන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඊට පස්සේ අපි මේ create කරපු partition තුනම delete කරගන්න ඕනේ. ඉතින් අපි create කරපු EFI system partition දෙකම අපිට delete කරගන්න බෑ මේ තුලින්. ඉතින් ඒ නිසා ඔයා වීඩියෝ එකට පහලින් තියෙන description එකේ link එක click කරලා මේ mega site එකට එන්න. ඊට පස්සේ මේ DGENG setup exe file එක download කරගන්න. ඉතින් ඒකට ඔයා මෙතන මේ තියෙන download icon එක උඩ click කරන්න. ඉතින් මේ විදිහට download වුණාට පස්සේ මේ exe file එක open කරගන්න. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ මේ setup එක step by step install කරගන්න. ඊට පස්සේ මේ Disk Genius application එක open කරගන්න. finish දීලා. ඊට පස්සේ මේ license agreement යටතේ මෙතන මේ කොටුව තුල click කරලා okay දෙන්න. ඉතින් දැන් අපි delete කරගන්න ඕනේ Catchy OS install කරපු partition එක. ඉතින් මේකට ඔයා මේ partition එක උඩ right click කොබලා delete current partition දෙන්න. ඊට පස්සේ yes දෙන්න. ඊට පස්සේ ඔයා select කරගන්න අපි create කරපු FAT32 3GB partition එක. ඊට පස්සේ right click කොබලා delete current partition දීලා yes දෙන්න. ඊට පස්සේ select කරගන්න FAT32 512MB partition එක. ඉතින් මේකත් මේ විදිහට delete කරගන්න. ඉතින් මේ විදිහට අපි unallocate කරපු GB 50ම unallocate කරගත්තට පස්සේ මෙතන මේ තියෙන save all දීලා yes දීලා save කරගන්න. ඊට පස්සේ මේ application එක close කරගෙන නැවතත් මේ this PC උඩ right click කොබලා manage select කරගන්න. ඊට පස්සේ නැවතත් මේ විදිහට disk management open කරගෙන මෙතන මේ තියෙන අපි unallocate කරපු GB 50 නැවතත් ඒ තිබුණු partition එකටම allocate කරගන්න. ඉතින් මේ සඳහා ඔයා තිබුණු partition එක උඩ right click කොබලා
extended volume දෙන්න. ඊට පස්සේ මේන ටැබ් එකේ next දෙන්න. ඊට පස්සේ finish දෙන්න. යාළුවනේ ඉතින් අපිට බලා ගන්න පුළුවන් මගේ තිබුණු පාර්ටිෂන් එකේ GB 70ම තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නොමැතිව. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බැලුවා නම් පහසුවෙන්ම මේ ස්ටෙප් ටික step by step කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම තමයි ඔයා මේක try කරනවා නම් virtual operating system එකක try කරලා බලන්න. ඉතින් අදේ වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories